ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරයෙන් අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ විනාඩි 30ක් වගේ චූටි වෙලාවකදී oven එක පාවිච්චි කරන්නේ නැතුව කොහොමද රසට බිත්තර බනිස් එකක් හදාගන්නේ කියලා. ඉතින් මගේ වීඩියෝ බලන අලුත් කෙනෙක් නම් ඔයා subscribe කරලා මාත් එක්ක දිගටම රැඳෙන්න කියලාත් ආරාධනා කරනවා. දැන් අපි බලමු මේ බනිස් එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 200ක් හලලා අරගෙන තියෙනවා. ඒකට මම ඉස්සෙල්ලාම සීනි තේ හැඳි එකක් එකතු කරගන්නවා. දැන් අපිට ඕන කරනවා බේකින් පවුඩර්. බේකින් පවුඩර් තේ හැඳි භාගයක් මම එකතු කරගන්නවා. බේකින් පවුඩර් වැඩි කරගන්න එපා. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි 8න් එකක් මම එකතු කරගන්නවා. අපි දැන් පිටි ටික හොඳට මෙන්න මේ විදිහට කවලම් කරගමු. පිටි ටික ටිකක් කවලම් කරගත්තයින් පස්සේ අපිට පුළුවන් මේකට වතුර එකතු කරගන්න. මම මෙතන සාමාන්‍ය ඇල් වතුර තමයි පාවිච්චි කරන්නේ. වතුර ටික ටික එකතු කරගමු. ටිකක් අපිට කවලම් කරගත්තයින් පස්සේ පුළුවන් මේ මිශ්‍රණය හොඳට අතින් අනා ගන්න. දැන් අපි මේ පිටි ටික හොඳ මෘදු ඩෝ එකක් එනකන් හොඳට අනාගමු. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට විනාඩි 5ක් විතර හොඳට අතින් නීට් කරගන්න. මේ තියෙන මම මේ විදිහට අනාගත්ත පිටි මිශ්‍රණය. දැන් අපිට පුළුවන් පෑන් එකක් අරගෙන ඒකේ තෙල් ටිකක් මෙන්න මේ විදිහට හොඳට තවර ගන්න. පෑන් එකේ තෙල් තවර ගත්තයින් පස්සේ අපි මෙන්න මේ විදිහට පිටි මිශ්‍රණය සමාන කොටස් දෙකකට බෙදා ගමු. දැන් අපිට පුළුවන් තුනී මතු පිටකට හරි ලෑල්ලකට හරි මෙන්න මේ විදිහට පිටි ටිකක් ඉහලා ගන්න. අපි දැන් හදාගත්ත පිටි මිශ්‍රණය මෙන්න මේ විදිහට ලෑල්ල උඩින් තියලා හොඳට තුනී කරගමු. මෙතෙන්දි තුනී කරගත්තී ඔයගොල්ලෝ ගොඩාක් හීන වෙනකන් තුනී කරගන්න එපා. සාමාන්‍ය සෙන්ටිමීටරයක් වගේ උස තියෙන විදිහට තුනී කරගන්න. දැන් අපිට පුළුවන් මෙන්න මේ මිශ්‍රණය මෙන්න මේ විදිහට වටේට ධාරයක් හිටින විදිහට හදාගන්න. මේ විදිහට අපි පීසා එකක් හදද්දි කරනවා වගේ වටේට ධාරයක් හිටින විදිහට අපි පිටි මිශ්‍රණය හදාගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති වටේට චූටි කණුවක් වගේ තියෙනවා. ඉන්න මේ විදිහට තමයි අපි පිටි මිශ්‍රණය හදාගන්න ඕනේ. දැන් අපිට පුළුවන් හදාගත්ත පිටි මිශ්‍රණය පෑන් එකට දාලා මෙන්න මේ විදිහට ගෑරුප්පුවකින් පිටි මිශ්‍රණය සිදුරු ටිකක් හදාගන්න. ඊට පස්සේ අපිට ඕන කරනවා බිත්තරයක්. පිටි ග්‍රෑම් 200ට එක බිත්තරයක් ඇති අපිට. ඊට පස්සේ බිත්තරය මේ විදිහට චුට්ටක් හැන්දකින් කවලම් කරලා අපිට පුළුවන් ඒක අරගෙන අපි හදාගත්ත පිටි එකේ මැදට මෙන්න මේ විදිහට දාගන්න. උතුරලා යන්නේ නැති විදිහට පිටි මිශ්‍රණයට බිත්තරේ හිමීට හැන්දකින් දාගන්න. දැන් අපිට පුළුවන් මේක මැදට අපි කැමති විදිහට තක්කාලි, බීලුණු, ඔම මිරිස් වගේ දේවල් එකතු කරගන්න. මම මෙතෙන්දි පොඩිවට කොටු කපාගත්ත බීලුණු ටිකක්, තක්කාලි ටිකක්, ඒ වගේම ඔම මිරිස් ටිකක් එකතු කරගන්නවා.
දැන් අපිට පුළුවන් මේ කුඩට ලුණු කුඩු ටිකක් ඉහා ගන්න. ඒ වගේම ඔයාලා කැමති නම් ගම්මිරිස් කුඩු ටිකකුත් ඉහා ගන්න. අද මම ගම්මිරිස් කුඩු වෙනුවට මේකට එකතු කරගත්තේ කෑලි මිරිස් ටික. ඒකෙන් අපි හදාගන්න බනිස් එකට හොඳ ලස්සන පෙනුමක් එනවා. ඒ හින්දා මම මෙන්න මේ විදිහට කෑලි මිරිස් ටිකක් එකතු කරගත්තා. ඔයාලගේ රස අනුව කෑලි මිරිස් හරි ගම්මිරිස් හරි මේකට එකතු කරගන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ මේක හොඳට වහලා ලිපේ තියාගන්න. ලිපේ තියාගද්දි මේක ඔයාලා ගොඩාක් අඩුම ගින්දරේ විනාඩි 20ක් වගේ තියාගන්න. මේ තියෙන්නේ මේ විදිහට මම විනාඩි 20කින් හදාගත්ත මගේ බනිස් එක. දැන් අපි මේකේ වටේ දාරේ බටර් චුට්ටක් මෙන්න මේ විදිහට ගාගමු. බටර් ඇස්ට්‍රා එහෙම නැත්නම් තෙල් ටිකක් හරි ඔයාලට මෙන්න මේ විදිහට ගා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට මම මගේ බනිස් දෙකම හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.